Hi everyone. මම මෙතනදී මේ වීඩියෝ එක දැම්මේ ඇත්තටම සමා වෙන්න ඕනේ වීඩියෝ එක අප්ලෝඩ් කරගන්න ගොඩක් පරක්කු වුණා. 2025 නංගිලා මල්ලිලා ගොඩක් දැන් A level exam ලියනවා. එතකොට geography විෂය සම්බන්ධයෙන් අනුමාන ටිකක් මට පුළුවන් විදිහට මම අරන් ආවා. ඉතින් මේ අනුමාන හරියන්නත් පුළුවන් 100%ක් හරියන්න පුළුවන් කියලා මම කියන්නේ නැහැ. ඒ වුණාට අනුමාන මම දැන් අර පාස් පේපර් මම පොඩ්ඩක් අධ්‍යයනය කරලා බැලුවා. ඒ අධ්‍යයනය කරනකොට මට හිතුණා අනුමාන ටිකක්. ඒ අනුමාන ටික ඔයාලට කියන්න තමයි අද මම මේ වීඩියෝ එක දාන්නේ. ඉතින් සමා වෙන්න ඕනේ මේ වීඩියෝ එක දාන්න පරක්කුනේ එක සම්බන්ධයි. මම මෙතනදී 2020 2024 කියන වර්ෂ වල පොඩ්ඩක් පාස් පේපර් අධ්‍යයනය කරලා බැලුවා. එතනදී මට දැනුණ දෙයක් තමයි දැන් 2024 A levels geography පේපරේම 25ට එනවයි කියලා මෙතන නිගමනය කරන්න බෑ. හැබැයි 130ක් වගේ කියන්න පුළුවන් ඒ පේපර් එකෙන් ටිකක් මේ 2025ට එයි කියලා. හරිද? එතකොට දැන් මෙතනදී අනුමාන දැන් කිව්වට මේවා අනුමාන විතරයි 100%ක් එනවයි කියලා කියන්න බෑ අපිට. එතකොට මේ වෙනකොට මම 2020 ඉඳන් 24 වෙනකම් බැලුවාම මට තේරුණ දෙයක් තමයි මොන ප්‍රශ්නද එන්නේ කියන එක. එතනදී මම නෝට් ඩවුන් කරගත්ත දේවල් වගේක් කීපයක් තියෙනවා. එතකොට 2020 ඉඳන් 24 වෙනකම් භූරූප විදිහට දැන් භූරූප ප්‍රශ්න කියන්නේ අපි දන්නවා අනිවාර්යයෙන්ම එන ප්‍රශ්නයන්නේ පේපරේ. එතකොට 2020 ඉඳන් 24 වෙනකම් කාන්තා භූරූප, ඒ වගේම ග්ලැෂියර්, සාගර තරංග භූරූප, ඒ වගේම ගංගා භූරූප මේ ආදී වශයෙන් භූරූප චලන මෙන්න මේ ආදී වශයෙන් භූරූප පාඩමට අදාළව පේපරේට ප්‍රශ්න අහලා තියෙනවා. එතකොට අපිට ආවේ 2022 කාන්තාර භූරූප පිළිබඳව. හරිද? එතකොට මම හිතනවා මේ අවස්ථාවේදී අන්තර්ජන්‍ය බලවේග කෙරෙහි වැඩි අවධානයක් යොමු වෙයි කියලා. මොකද භූතැටි ප්‍රශ්නේ 2024 ෙදිත් අහලා තියෙනවා. ඒ නිසා මම හිතනවා අන්තර්ජන්‍ය බලවේග වලට වැඩි අවධානයක් යොමු වෙයි කියලා. එතනදී යමහල් භූරූප, ඒ වගේම ඔයාලා හුණුගල් ආශ්‍රිත භූරූපත් බොහොමයක් එනවා අඩුයි. විශේෂයෙන්ම එනවා අඩුයි, එන්න අවස්ථාව අඩුයි. හැබැයි කෝකටත් කියලා කරුමකටවත් ආවොත් කියන හින්දා මේ භූරූප ටික බලාන යන්න වැඩි වශයෙන් අන්තර්ජන්‍ය බලවේග පිළිබඳව වැඩි වශයෙන් අවධානය යොමු කරන්න. එතනදිත් යමහල් භූරූප. එතකොට යමහල් භූරූප මොනවද? යමහල් ආශ්‍රිත බලපෑම් මොනවද? යමහල් ක්‍රියාත්මක වීම තුළින් පරිසරයට සිදුවෙන බලපෑම්, ඒ වගේම මිනිසාට බලපාන ආකාරය කොහොමද? ඒ වගේම යමහල් විදාරණයේ සිදුවීමට හේතු සාධක මොනවද කියන දේවල් බලාගෙන යන්න. ඒ වගේම ඔයාලා කාන්තාර, වෙරළ ආශ්‍රිත භූරූප, ග්ලැෂියර් කියන ඒවත් බලාගෙන යන්න සාමාන්‍ය වශයෙන්. හරිද? ඊළඟට 2024 දී 24 වර්ෂයේ බියෝම පාඩම ගැන අහලා තියෙනවා. බියෝම පාඩම අහලා තියෙනවා. ඒ නිසා මං හිතනවා මේ අවුරුද්දේ පරිසර පද්ධති ආශ්‍රිත පාඩමක් අහයි කියලා. කියන්නේ පද්ධති සංකල්පය කියන්නේ පද්ධති පාඩමට අනුව පරිසර පද්ධති පිළිබඳව අහයි කියලා මට හිතෙනවා. එතනදී තවත් වැදගත් කාරණාවක් විදිහට ගන්න පුළුවන් ආපදා කළමනාකරණය. ආපදා කළමනාකරණය කියන්නේ ඒ පාඩමටත් වැඩි අවධානයක් යොමු කරන්න. ආපදාවක් කියන්නේ මොකද්ද? ඒ වගේම ආපදා තත්ත්වයන් මොනවද? ගම් වතුර භූමිකම්පා වගේ දේවල්. එතකොට දැන් අපේ වර්තමානයේදීත් අපිට අපේ ශ්‍රී ලංකාව දැඩි ලෙස මුහුණ දුන්න ප්‍රශ්නයක් විදිහට මේ ආපදා අපිට හඳුනා ගන්න පුළුවන්. එතකොට ආපදාවක් කියන්නේ මොනවද? ආපදාව තුලින් සිදුවෙන බලපෑම් මොනවද? මේ ආපදා වළක්වා ගන්න කොහොමද කියන ඒවා පිළිබඳවත් ඔයාලා අවධානය යොමු කරන්න. හරි, ඊළඟට භෞතික පැත්තෙන් තවත් එක් පාඩමක් විදිහට අපි අවධානය යොමු කරොත් පස කියන පාඩම පිළිබඳව ඔයාලා අවධානයට යොමු වෙන්න ඕනේ. පස කියන පාඩම තුලින් එතකොට පාංශු පැතිකඩ මොකද්ද? එතකොට පාංශු දැන් කලාප තියෙනවනේ නේද? ශ්‍රී ලංකාවේ පාංශු කලාප තියෙනවා විවිධ. ඒවට අවධානය යොමු කරන්න. ඒ වගේම තමයි පාංශු දැන් පස මිනිසුන් හානි කරන්නේ කොහොමද? මිනිසුන්ගෙන් අතින් කොහොමද හානි සිද්ධ වෙන්නේ? ඒ වගේම මේ පාංශු හානිය අපි වළක්වා ගන්න. ඒ කියන්නේ පාංශු සංරක්ෂණ ක්‍රියාමාර්ග මොනවද කියන දේවල් පිළිබඳව වැඩි වශයෙන් අවධානය යොමු කරන්න. ඊට පස්සේ මානුෂ භූගෝල විද්‍යාව පැත්තට යනකොට මානුෂ භූගෝල විද්‍යාවේ වැඩි වශයෙන්ම අවධානය යොමු කරන්න ඕනේ ජනාවාස පාඩම. ඇත්තරම ඉතා සරල පාඩමක් මේ ජනාවාස පාඩම. එතකොට වැඩි වශයෙන් ලංකාවේ ජනාවාස
පිළිබඳව අවධානය යොමු කරන්න ඕනේ නේ. ඔය තියෙන මහවැලි ජනාවාස ඒ වගේ දේවල් පිළිබඳව අවධානය යොමු කරන්න. ඒ වගේම ජනාවාස පද්ධතියක් කියන්නේ මොකද්ද? ජනාවාසයක් කියන්නේ මොකද්ද කියන දේවල් පිළිබඳව වැඩි අවධානයක් යොමු කරන්න. ඒ වගේම තමයි කර්මාන්ත පැත්තට ගියොත් එහෙම නිෂ්පාදන කර්මාන්තයට වඩා නිෂ්කර්ෂක කර්මාන්තයෙන් මේ පාර ප්‍රශ්නයක් ඇහි කියලා මට හිතෙනවා. එහෙදී ලෝකයේ සහ ලංකාවේ කියන දෙකම මේ දෙකම බැලන්ස් කරලා ඔයාලා බලා ගන්න ඕනේ. ඒ වගේම තමයි දැන් ශ්‍රී ලංකාවේ කර්මාන්ත ආශ්‍රිතව ගත්තොත් ශ්‍රී ලංකාවේ කර්මාන්ත මොනවද? ස්ථානගත වෙලා තියෙන බලපාන හේතු මොනවද? සහ මේ කර්මාන්ත ආශ්‍රිතව ඇති වෙන බලපෑම් මොනවද? ඒ දැන් ඛනිජ කැණීම් වගේ ගත්තොත් එහෙම ඛනිජ කැණීම් ආශ්‍රිත බලපෑම් සහ යෝජනා. ඒ කියන්නේ මේ බලපෑම් අවබෝධ කර ගැනීම සඳහා ඔයාලට තියෙන යෝජනා මොනවද කියන දේවල් පිළිබඳවත් අවධානය වැඩි වශයෙන් යොමු කරන්න ඕනේ. ඒ වගේම තමයි ඔයාලා කෙපන්ගේ දේශගුණික වර්ගීකරණය පිළිබඳවත් වැඩි වශයෙන් අවධානය යොමු කරලා ඒ පාඩමත් බලාගෙන යන්න. ඒ වගේම කර්මාන්ත පැත්තට ගියොත් දැන් කර්මාන්ත 4ක් තියෙනවනේ. එතකොට දැන් ප්‍රධාන වශයෙන් පොයින්ට් කරලා එක කර්මාන්තයක් ගැන අහුවොත් එහෙම අනිවාර්යයෙන්ම සංචාරක කර්මාන්තය ගැන වැඩි වශයෙන් අහන්න පුළුවන්. මොකද දැනට අපේ ලංකාවේ ගත්තොත් එහෙම සංචාරක කර්මාන්තේ ගොඩාක් ඉහළට. ඒ කියන්නේ අප් වෙලා තියෙනවනේ. එතකොට සංචාරක කර්මාන්තය පිළිබඳව පොඩ්ඩක් අඳුනාගෙන යන්න. එතකොට සංචාරක කර්මාන්තයේ වර්ධනය සඳහා මොනවද තියෙන ක්‍රියාමාර්ග? ඒ වගේම අපේ ශ්‍රී ලංකාව සංචාරක කර්මාන්තයේ ආශ්‍රිත වර්ධනයක් ඇති කරලීමට දායක වන සංවිධාන මොනවද? නේද? මේ සංවිධාන වල කාර්යභාරය මොනවද? සහ මේ රටවල් අතර තියෙන දැන් යුද්ධය තියෙනවා. රටවල් අතර යුද්ධයන් තියෙනවා. යුද්ධයෙන් ප්‍රකාශ වෙනවා මේ දවස්වල. එතකොට මේ යුද්ධත් එක්ක මේ සංවිධානයවල තියෙන කාර්යභාර මොනවද කියන දේවල් පිළිබඳවත් ඔයාලා අවධානය යොමු කරන්න. ඒ වගේම සංවිධානයක් කියන්නේ මොකද්ද? මෙන්න මේ ආදි වශයෙන් පොඩ්ඩක් අවධානය යොමු කරන්න ඕනේ. ඒ වගේම ජලයේ පාඩම ගත්තොත් ඒ ජලයේ පාඩමත් වැඩි වශයෙන් පොඩ්ඩක් අවධානයක් යොමු කරලා යන්න ඕනේ. එහිදී ජල චක්‍ර ක්‍රියාවලිය මේ ආදි වශයෙන් ඒ ටික බලාගෙන යන්න. ඒ වගේම තමයි එතනදී ගත්තොත් දැන් මම ඉස්සෙල්ලා කතා කරා භූරූප පිළිබඳව. එතනදී අන්තර්ජානීය බලවේග සහ බහිර්ජානීය බලවේග අතර මොනවද බලපෑම් මොනවද මේ දෙක අතර තියෙන වෙනස ඒ වගේ අහන්න පුළුවන්. ඒ වගේම තමයි මම කිව්වා ඉස්සෙල්ලා ආපදා කළමනාකරණය පිළිබඳව පාඩම බලාගෙන යන්න කියලා. ඒ වගේම එතනදී පොයින්ට් කරගන්න අනිවාර්යයෙන්ම ආපදා කළමනාකරණ චක්‍රය පිළිබඳව චක්‍රය ඇඳලා පුරුදු වෙලා යන්න. ඒ වගේම තමයි ආපදාවකදී අපි කොහොමද කටයුතු කරන්න ඕනේ ක්‍රියාවලියෙන් පස්සේ කියන ආපදා කළමනාකරණ ක්‍රියාවලියේදී අපි පසු සහ පෙර අවදීන් විදිහට බෙදලා තියෙනවා. ඒ ආදී වශයෙන් කොහොමද ඒවට අපි මුණ දෙන්නේ කියන එක බලාගෙන යන්න ඕනේ. ඒ වගේම ඔයාලා මම හිතනවා වැඩි වශයෙන් භෞතික ප්‍රශ්න 3ක් තෝරගෙන ඒ කියන්නේ 3ක් වැඩි වශයෙන් පොයින්ට් කරලා තෝරගෙන ලිව්වා නම් ඊළඟට ප්‍රායෝගික පැත්තෙන් එකක් ලියන්න පුළුවන් නම් වඩාත් හොඳයි කියලා. මොකද මානසික පැත්තෙන් ඒ කියන්නේ මානසික පැත්තෙන් තියෙන පාඩම් ලියන්නත් පුළුවන්. හැබැයි මෙහෙම වෙන්න පුළුවන්. දැන් ඔයාගේ තියෙන දැනුම අඩු වෙලා වෙන කෙනෙක් ඊට වඩා හොඳ කරුණු ටිකක් පොයින්ට් කරලා ලියලා තියෙනවා නම් එතනදී කම්පෙයා එකක් වෙනවා. එතනදී ඔයාට අවාසියක් වෙනවා. ඒ නිසා පුළුවන් තරම් භෞතික පැත්තෙන් 3ක්වත් අඩුම තරමේ ලියන්න පුළුවන් විදිහට පාඩම් කරලා යන්න කියලා මම මෙතනදී ඔයාලට කියනවා. එතකොට මානසික පැත්තෙන් ගත්තොත් තනිකරම තියෙන්නේ පුද්ගලානුබද්ධයි. ඒක සාමාන්‍ය දැනීමත් එක්ක තමයි කම්පෙයා වෙලා යන්නේ. ඒ වගේම තමයි මේ ජනසංඛ්‍යාව පාඩම මම ඉස්සරත් ඔයාලට බලා ගන්න. ජනසංඛ්‍යාව පාඩම ආශ්‍රිත අනිවාර්යෙන් ප්‍රශ්නයක් හැදෙනවානේ. එතකොට මේ පාඩම බලාගෙන යන්න ඕනේ. ඒ වගේම සංචාරක කර්මාන්තය, ඒ වගේම සංචාරක කර්මාන්තය සඳහා උදාහරණ මොනවද කියන දේවල් පිළිබඳවත් හොඳින්ම බලාගෙන යන්න ඕනේ. ඒ වගේම තමයි මං ගියොත් එහෙම දැන් ඊළඟට දැන් මානසික කතා කරා ඊළඟට ප්‍රායෝගික පැත්තට කතා කරොත් සංඛ්‍යානේ පාඩමෙන් අනිවාර්යයෙන්ම ගාණක් එනවා. සංඛ්‍යාන පාඩමේ ගාණක් එනවා. හැබැයි මම නම් මෙතනදී කියන්නේ සංඛ්‍යාන පාඩමේ ගාණ ඔයාලා හදන්න එපා. මොකද එක ගාණක් වැරදුනොත් අනිවාර්යයෙන්ම ඊළඟ එන හැම ගාණක්ම වරදිනවා. මේ හැමදේම වැරදිලා යනවා. එතකොට ඒ නිසා ඒ අවධානමක් ගන්න නැතුව මම නම් කියන්නේ භෞතික පැත්තට පොඩ්ඩක් බර වෙලා ඒ පැත්ත පාඩම් කරගෙන යන්න. එතකොට ප්‍රායෝගික පැත්තෙන් තව ප්‍රශ්නයක් දාලා ලිව්වා නම් එතකොට හරි. ඒ වගේම තමයි දැන් ප්‍රායෝගික භූගෝල විද්‍යාව පැත්තෙන් ගත්තොත් GPS, GIS, RS කියන තුන හොඳටම පාඩම් කරගෙන යනවා නම් ඔයාට ඒක ફોකස් කරලා අනිවාර්යයෙන්ම ප්‍රශ්න ලියා ගන්න හැකියාවක් තියෙනවා. ඒ වගේම තමයි සිතියම. ඊළඟ මෙට්‍රික් සිතියම පැත්තෙන් ගත්තොත් අනිවාර්ය ප්‍රශ්නයක් මෙට්‍රික් සිතියම කියන්නේ ඉතා සරල ප්‍රශ්නයක්. ඒකට අනිවාර්යෙන් ඔයාට සම්පූර්ණයෙන්ම දෙන මාක්ස් ටික ඔයාට ගන්න හැකියාවක් ලැබෙනවා. ඒ වගේම තමයි අපිට එනවා සිතියමක්. ලෝක සිතියම මේ ලෝක සිතියමේදී අනිවාර්යයෙන්ම
අනිවාර්යයෙන්ම ඔයා මුලින් නම් වැඩ කරපු ළමයන් නම් දැන්ට මේ වෙනකොට ගංගා, කඳු, කාන්තාර මේ ආදි වශයෙන් වෙන් කරලා ඔයා ලකුණු කරලා ඇති. ඉතින් ඒවා ටික හොඳට බලා ගන්න. මේවා ફોකස් කරලා තමයි කොහොමත් එන්නේ හැම අවුරුදුවම. ඒ කියන්නේ 2020. ඒ කියන්නේ 2020ට කලින් අවුරුදු වලත් බලන්න. මේ අවුරුදු 5ක ඒවා සිතියම් ගත්තොත් එහෙම එකම දේ නැවත නැවත තමා අහලා තියෙන්නේ. කඳු, ගංගා, කාන්තාර මේ ආදි වශයෙන් ප්‍රධාන නගර මේවා තමා අහලා තියෙන්නේ. එතකොට MCQ ඊළඟට කතා කරොත් MCQ එක ඉතින් තීරණය වෙන්නේ ඔයාගේ පාඩම් කිරීමත් මත. මොකද ඔයා හරියට හොඳට පාඩම් කරපු ළමෙක් නම් ඔයාට MCQ හැම එකම පුළුවන් වෙනවා. ඔයාට එක තැනක්වත් බැරි වෙන්නේ නැහැ. MCQ පාඩම් කරපු නැති කෙනෙක් නම් ඉතින් MCQ වරදින හැකියාව වැඩි. ඒ වගේම තමා ඒකට යනවා කැමති කෙනෙක් නම් අනිවාර්යයෙන්ම MCQ එකෙන් තමා ගොඩ දාගන්න ඕනේ.